සුබ දවසක් යාළුවෝ හැමෝටම. එහෙනම් අපි බලමු කොහොමද Dio බයික් එකක බැටරියක් ගෙදරදීම රීප්ලේස් කරගන්නේ කියලා. බයික් එක පාවිච්චි කරන විදිහ අනුව බැටරිය මාරු කරන්න යන කාලය වෙනස් වෙන්න පුළුවන්. මේ බයික් එකට එන්නේ සීල් ටයිප් බැටරි එකක්. බයික් එකේ සෙල්ෆ් ස්ටාර්ට් එක වදින්නේ නැත්නම් අපිට නිගමනය කරන්න පුළුවන් බැටරියේ ආයු කාලය ඉවර වෙලා කියලා. හැබැයි ඉතින් බයික් එකේ කරන්ට් ප්‍රශ්නයක් තිබුණොත් සෙල්ෆ් ස්ටාර්ට් එක වදින්න නැති වෙන්න පුළුවන්. ඒ නිසා අපි බලමු කොහොමද බයික් එකේ බැටරියේ ආයු කාලය අවසන් වී ඇති බව තහවුරු කරගන්න කියලා. බැටරිය බැහැලා නම් බයික් එකේ ලයිට්ස් වල ආලෝකය අඩු වෙන්න පුළුවන්. ෆෝන් එකේ හඬ වෙනස් වෙන්න පුළුවන්. හඬ අඩු වෙන්න පුළුවන්. ඉන්ඩිකේටර්ස් වල එළිය අඩු වෙන්න පුළුවන්. මේ දේවල් බලලා අපිට තීරණය කරන්න පුළුවන් බැටරිය ආයු කාලය අවසන් වී ඇති බව. එහෙනම් අපි බලමු බැටරියක් රීප්ලේස් කරගන්න ආකාරය. මුලින්ම මේ ඇන දෙක ගලව ගන්න. ඩෑෂ්බෝඩ් එකේ තියෙන මේ ඇන දෙකත් ගලව ගන්න. ගලවන ඇන ටික ඔක්කොම එක තැනකින් තියාගන්න. නැත්නම් ඇන ටික ඩිස්මිස් වෙන්න පුළුවන්. මේ ඇන කවර් ගලවද්දී හොඳට මතක තියාගන්න. නැත්නම් සෙට් කරගන්න බැරුව ගියොත් ගෑරේජ් එකට අරන් යන්නයි වෙන්නේ. ඇන ටික ගලව ගත්තට පස්සේ නම්බර් ප්ලේට් එකෙන් අල්ලලා හිමීට මේ කවර් එක ඉවත් කරගන්න. බැටරියට සම්බන්ධ කරලා තියෙන මේ වයර් දෙක මුලින්ම අයින් කරගන්න. මේ තියෙන ඇන දෙක ගලවලා ඒක අයින් කරගන්න පුළුවන්. බැටරිය සම්බන්ධ කරලා තියෙන බ්‍රැකට් එකේ ඇනේ ගලව ගන්න නම් බොක්ස් පැනර් එකක් ඕන වෙනවා. ඇනේ ගැලෙුවා නම් බලාගෙන ඉන්න එපා. බ්‍රැකට් එකත් ගලවලා ගන්න එළියට. Sometimes like all you want to do is run. Hear me out, hear me out. It's all the things you never show. There are the things I want to know. Secret start in your heart so slow. But if you don't wanna tell me now, I guess I'll never know. Losing almost all my energy. It's getting hard to talk to you, and I'm the only one who speaks. It's all the things you never show. There are the things I want to know. Secret start in your heart so slow. But if you don't wanna tell me now, I guess I'll never know. Here we go. Tell
වැඩේ නම් හරි වගේ නේ. බලන්න දැන් තිබුණ ප්‍රශ්න ටික ඔක්කොම විසඳිලාද කියලා. ෆෝන් එක නිවැරදිව වදිනවද? ඉන්ඩිකේටර්ස් වල එළිය වැඩි වෙලාද කියලා. ඔක්කොම ටික හරිනම් දැන් කවර් එක සෙට් කරගන්නයි තියෙන්නේ. කවර් එක නම්බර් ප්ලේට් එකෙන් අල්ලලා සෙට් කරගන්න. ඒක ලේසි. එන ටික දාන විදිය මතකයිනේ. දැන් ඉතින් ගෑරේජ් ගානේ රස්තියාදු වෙන්න ඕනේ නැහැනේ. ඔයාලගේ වැඩේ ගෙදරදීම කරගන්න පුළුවන් නේ. එහෙනම් මං ගියා.